iPhone කියලා පිළිගන්න සිළු දෙනාම අදත් SL Notes YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් අංගිය මල්ලි ඔයගලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකදී ගෙනාවා විභාගයකට ඔයා සූදානම් වෙනවා නම් ඔයා කොහොමද සංවිධානාත්මක බව ඇති කරගන්නේ කියලා. ඉතින් මම ඒකෙදි පොරොන්දුවක් වුණා ඊළඟට වීඩියෝ වලදී ක්‍රමක්‍රමයෙන් මම මේ දේවල් තව ඔයගල ජීවිතේට එකතු කරගන්න ඕන දේවල් මොනවද? හොඳ විභාග ජයග්‍රහණයකට මොනවද පුරුදු පුහුණු වෙන්න ඕන කියන දේවල් ක්‍රමක්‍රමයෙන් වීඩියෝ එකෙන් වීඩියෝ එකට අරගෙන එනවා කියලා පොරොන්දු වුණා. ඉතින් ඒ පොරොන්දුව ඉටු කරන්න මම අද කතා කරනවා සංවිධානාත්මක බව ඇති කරගත්තට පස්සේ ඔයා කොහොමද හොඳ ප්ලෑන් එකක් හදාගෙන විභාගයට සූදානම් වෙන්න ඕනේ කියන එක ගැන. ඉතින් විභාගයකට සූදානම් වෙනකොට සැලසුම් කරන්නේ නැත්නම් ප්ලෑන් එකක් හදා ගන්නවා කියන එක ඉතාමත්ම වැදගත්. ඉතින් මම දැකලා තියෙන විවිධ අය විවිධ ප්ලෑන්ස් පාවිච්චි කරනවා තමන්ගේ විභාග ඉලක්කය හොඳින් ජයග්‍රහණය කරන්න. නමුත් මම දකින විදිහට සහ මම අත්දැකලා තියෙන විදිහට හොඳම ක්‍රමය තමයි දවසින් දවස විභාගයට සැලසුම් කරන එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ එකවරම මාසයකට මාස 6කට වගේ ලොකු සැලසුමක් හදාගන්නේ නැතුව ඔයගොල්ලෝ දවසින් දවස ඊළඟ දවසේ කරන්න ඕන දේවල් ටික ඊට කලින් දවසේ ප්ලෑන් කරනවා. ඩේලි ප්ලෑනින්ග්ස් විදිහට යනවා නම් මම හිතන්නේ ගොඩක් වෙලාවට මේක වැදගත් වෙනවා. මොකද ඔයගොල්ලෝ මාසයකට වගේ ප්ලෑන් හදුවොත් එහෙම ඔයගොල්ලෝ හිතනවා ඊළඟ දවසේදී මට තව කල් තියෙනවා මේක කරගන්න. ඒ හින්දා මම ඊළඟ දවසේදී මේ වැඩේ කරනවා කියලා අතපසු කරනවා සහ ඒවා කල් දානවා. ඉතින් මම හිතන විදිහට ඔයගලන්ට මොටිවේෂන් එක තියාගන්න එක තමයි ලොකුම ප්‍රශ්නේ. දැන් A level වගේ එක්සෑම් එකක් ගත්තම අවුරුදු දෙකමාරක් පුරාවට ඔයගොල්ලෝ මේ මොටිවේෂන් එක තියාගන්න ඕනේ. එහෙම කරන්න නම් ඔයගලන්ට හැමදාම මොන හරි වැඩක් හොඳ ටාගට් එකක් තියෙන්න ඕනේ. මේ ටාගට් එක අද දවස තුල මම කම්ප්ලීට් කරනවා කියලා. එහෙම තිබුණොත් අන්තිමේදී අවම වශයෙන් ඒකෙන් 50%ක්වත් ඔයාලට විභාග වෙනකොට කම්ප්ලීට් කරගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මම හිතන විදිහට හොඳම ක්‍රමය තමයි දවසින් දවස ප්ලෑන් කරන එක. ඉතින් මේකට ඔයාලට ඊට කලින් දවසේ රෑ ස්ටිකි නෝට් එකක ලියලා මේක ඔය හරි අලවගෙන තියාගන්න පුළුවන්. නැත්නම් පොඩි කඩදාසියක ලියලා ළඟින් තියාගන්න පුළුවන්. නැත්නම් මොබයිල් ඇප් එකක ලිස්ට් කරලා තියාගන්න පුළුවන්. මේ විදිහට මොකක් හරි ක්‍රමයක් පාවිච්චි කරලා ඊළඟ දවසේ දවා කරන්න ඕන දේවල් ටික ඔයාලට ලිස්ට් කරගන්න පුළුවන්. ඊළඟට ඔයා මතක තියාගන්න ඕන දේ තමයි මෙහෙම ප්ලෑන් එකක් හදනකොට ඔයාට වෙන්න පුළුවන් අවාසිත් තියෙනවා. ඒ තමයි දැන් ඔයා දවසින් දවස ප්ලෑන් කරනකොට ඔයාට පේන්නේ නැහැ කොච්චර කාලයක් ඉතුරු වෙලා තියෙනවද මේ කාලය තුල ඔයා මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් ඒකට කරන්න හොඳම දේ තමයි ඔයා මේ ඩේලි ප්ලෑනින්ග්ස් කරගෙන යන ගමන් ඔයා අනිවාර්යෙන්ම හොඳ අයිඩියා එකක් තියාගන්න ඔයාට තියෙන කාල රාමුව. ඒ කියන්නේ අපි කියමු මාස දෙකක් එක්සෑම් එකට තියෙනවා කියලා. අන්න ඒ විදිහට ඔයාට තියෙන කාල රාමුව සහ ඔයාට කරන්න තියෙන වැඩ කොටස මොන වගේද කියන එක ගැන හොඳ අවබෝධයක් තියාගන්න ඕනේ. ඉතින් මේ වැඩ කොටස ගැන අවබෝධයක් ගන්න මම කලින් වීඩියෝ වලත් කියලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මාතෘකා ටික වෙනම කොලයක ලියලා ඒ මාතෘකා ටික කරන ගමන් ඔයාට වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි ඩේලි ප්ලෑනින්ග්ස් හදනකොට අනිවාර්යෙන්ම පාස් පේපර්ස් වලටත් යම්කිසි වෙලාවක් වෙන් කරන්න. තියරි බලලා පාස් පේපර්ස් කරන්න හිටියොත් ඒක කවදාවත් කරන්න බෑ. ඒ හින්දා අනිවාර්යෙන්ම ඔයා තියරි බලන ගමන් පාස් පේපර්ස් ටිකත් ඒ මොහොතේම කරොත් එහෙම ඔයාට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. මොනවාද විභාගයට මම වැඩිපුර බලන්න ඕනේ, මොනවාද මම වැඩිපුර පරීක්ෂකවරයා මගෙන් විමසන්න මොන කරුණද කියන ගැන හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොයි වෙලාවෙද මම පාඩම් කරන්න ඕනේ කියන එක. ඉතින් ඒකට තනි උත්තරයක් දෙන්න බෑ. ඉතින් ගොඩක් අය කියනවා පාන්දර හොඳයි, සමහර අය කියනවා රාත්‍රී කාලේ හොඳයි. අන්න ඒ විදිහට විවිධ කාලයන් එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම කාලය තමයි ඔයාට ෆිට් එකක්. ඒ කියන්නේ ඔයාට හොඳ ගැම්මක් තියෙන වෙලාව ඔයාගේ පාඩම් කරන වෙලාව. ඉතින් එහෙම ගැම්මක් තියෙන හැම වෙලාවක්ම ඔයාගේ පාඩම් වෙලාවක් කරගන්න. ඒකට කාලේ වෙන් කරන්න ඕනේ නැහැ. මම පාන්දර නැගිටලා පාඩම් කරනවා එහෙම කියලා. මොකද දැන් ඔයා පාන්දර නැගිට්ටේ නැත්නම් එහෙම ඊළඟට මුළු දවසේම ඔයා පාඩම් කරන්න හිත යොදවන්නේ නැහැ. ඒ හින්දා ඔයාට හොඳ ඇක්ටිව් විදිහට ඔයා ඉන්න ක්‍රියාකාරී විදිහට ඉන්න හැම වෙලාවකම ඔයාගේ පාඩම් වැඩ කටයුතු ටික එදා දවසට ඔයා වෙන් කරගත්ත කටයුතු ටික කරන්න බලන්න. ඒ වගේම ඒ රාත්‍රියේදී ඒ දවසේ අන්තිමේදී පොඩක් බලන්න ඔයා මොන කරුණුද කරගත්තේ සහ මොන කොටස්ද ඔයාට ආවරණය කරගන්න බැරි වුණේ කියලා. ඉතින් එහෙම ආවරණය කරගන්න බැරි වුණු කොටස් ටිකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඊළඟ දවසට ඒ ටික අරගෙන යන්න. එතකොට ඊළඟ දවසේදී ඔයාට ඒ කොටස සහ ඒ දවසට නියමිත කොටස කරන්න වෙනවා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ඩේලි ප්ලෑනින්ග්ස් හදාගන්න. ඒ වගේම මේ ඩේලි ප්ලෑනින්ග්ස් හදනකොට ඒ දවසට අදාළව එක විෂයක් විතරක් බලන්න යොදා ගන්න එපා. විෂයන් කිහිපයක් යොදා ගන්න. දැන් එක විෂයක් ගත්තොත් එහෙම ඒකේ ඔයාලට පුළුවන් පාඩම් කිහිපයක් බලන්න යොදා ගන්න. එහෙම විවිධත්වයක් ඇතුව තමයි ඔයා මේ දවස ප්ලෑන් කරන්න ඕනේ. ඔයා එකම පාඩමක් විදිහට බලන්න ගියොත් එහෙම ඔයාට ඒක බෝරින් වෙනවා. ඔයාට ඒක කම්මැලි වෙනවා. ඒකම ඔයාට ඒ වැඩ කොටස ඉවර කරගන්න බැරි වෙනවා. ඒ වගේම ඔයා දවසක් ඇතුළතදී මේ විදිහට විෂයන් කිහිපයක් බලනකොට ඔයාට කීප වතාවක් මේ විෂය දවස් ගණනාවක් බලන්න වෙනවා. ඉතින් එහෙම වෙනකොට ඔයාට මතකයේ වැඩි වෙනවා. ඔයාගේ මතක ශක්තිය සහ ධාරණ ශක්තිය මේ පාඩම් වලට වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා නැවත නැවත බලනකොට ඔයාට අවබෝධයක් එනවා
මොන වගේ කරුණු වලටද මම විශේෂ අවධානයක් දෙන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ වාසිත් මේ එක්කම ඔයාට ලැබෙනවා. ඉතින් අංගේ මල්ලි අද වීඩියෝ එකෙන් මම කතා කරේ ඔයගලන්ට කොහොමද ප්ලෑන් එකක් හදාගන්නේ එක්සෑම් එකේ ජයග්‍රහණය කරගන්න කියන එක. ඉතින් මේක සමහර අයට ගැලපෙන්න පුළුවන්, සමහර අයට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. එක එකිනෙකාට වෙනස්. නමුත් ඔයගලන්ට උත්සාහ කරලා බලන්න පුළුවන් සතියක් දෙක කාලයක් මේක අත්හදා බලලා කියන්න කොහොමද මේක වැඩ කරනවද? එහෙම වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් වගේ යාළුවන්ටත් මේක හඳුන්වලා දෙන්න. ඉතින් මතක channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වගේ යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.